Hello dolls! Welcome back to Kaushi's Pink Diaries! I've got some feelings that I've kept inside. Tell me your reasons for leaving me behind. Space. ඉතින් ඔයාලට කොහොමද? ඔන්න ඉතින් අද මම පොඩි වෙනසක් එක්ක අලුත් තැනක ඉඳන් ඔයාලට වීඩියෝ එක ගේන්නේ. මොකද මේක ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඉතින් මගේ YouTube channel එකේ මුලින් ඉඳන් වීඩියෝස් ඔයා බැලුවා නම් අනිවාර්යෙන්ම ඔයාලා දන්නවා මම කියලා තියෙනවා ඉස්සර මගේ YouTube channel එක හරහා ඔය DIYs, organization ඒ වගේ දේවලුත් දැක ගන්න පුළුවන්. එතකොට ඉතින් මම මුල්ම වීඩියෝ එක හැටියටත් කරේ DIY එකක්. ඒ කියන්නේ do it yourself වීඩියෝ එකක්. ඉතින් අද මම ගේන්නේ Valentine's එකට කරන DIY එකක්. ඉතින් මේක ඇත්තටම කිව්වොත් last minute මගේ husband Valentine's Day එකට දෙන්නේ මොනවද කියලා මම කල්පනා කර කර ඉන්නකොට last minute මට හිතිච්ච දෙයක්. ඉතින් මං හිතුවා මේක කලින් වීඩියෝ එක ගේනවට වැඩිය Valentine's එක කිට්ටු කරලා Valentine's එකට හරියන විදිහේ Valentine special වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා මගේ channel එක හරහා. ඉතින් මං හිතුවා ඒක ඔයාලත් එක්ක share කරගන්න ඕනේ මම මොනවාද husband තනියම තියෙන දේවල් වලින් සහ ගත්තු දේවල් වලින් හදපු පොඩි DIY එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ process එක ඔක්කොම දැන් තව ටිකකින් මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම කිව්වත් වගේ මට අද උමනා වුණේ හෙට එන Valentine's Day එකට special වෙන විදිහේ කියන්නේ Valentine special වීඩියෝ එකක් මගේ YouTube channel එක හරහා ඔයාලට දෙන්න. ඉතින් ඒක හින්දාමයි මම අද මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් ගෙනාවේ. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙයි කියලා අනිවාර්යයෙන්ම. ඉතින් එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව වීඩියෝ එකට DIY එකට යන්. ඊට කලින් මට කියන්න ඕනේ මම මේ වීඩියෝ එක හරහා DIY එක අතරතුරදී මගේ YouTube community එකේ මම post එකක් දැම්මා ඊයේ ආදරය ගැන. ඒ කියන්නේ මේ Valentine's දවස් කිට්ටු වෙන්න ආදරය ගැන මගෙන් මොන හරි ඔයාලට දැනගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් පිළිතුරක් දැනගන්න උවමනා නම් ප්‍රශ්නයකට ආදරය ගැන මොකක් හරි ප්‍රශ්නයක් මගෙන් අහන්න කියලා. ඉතින් ඒ අහුව ප්‍රශ්න වලින් DIY එක මැදදී පිළිතුරු දෙන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඒත් එක්කම මට කියන්න බැරි වුණා Valentine's එකට මං Valentine special nails කරගත්තා. ඉතින් මේ දවස් ටිකෙම ඔයාලට මං කිව්වා මගේ nails එහෙම හරි නෑ කියලා. ඉතින් ඔන්න nails ටික හදාගත්තා Valentine special එකට. මං ආස විදිහට තමයි nails ආවේ. ඉතින් ගොඩක් සතුටින් මට ලස්සනට nails Valentine's එකට කලින් ලස්සන Valentine special nails හදාගන්න පුළුවන් වෙච්ච එකට. I've got some feelings that I've kept inside. Tell
දැන් මම මේ කරන cute girlies සමහරකට රෝස පාට ගොඩක් වැඩි. ඉතින් එහෙම වුණාම සමහර මම වෙන කෙනෙක්ව මැරි කරා නම් ඒ කෙනා අකමැති වෙන්න පුළුවන් මේ දේවල් වලට. ඉතින් වාසනාවකට මම මේ ඉන්න විදිහට මම මේ කරන දේවල් වලට මේ එකතු කරන cute දේවල් වලට කරන glam girly දේවල් වලට මගේ husband නම් කිසිම විරුද්ධත්වයක් නැහැ. කවදාකවත් මට ජීවිතේට කියලා නැහැ. ඔයා මේ pink color දේවල් ගන්නවා වැඩි නේද? එහෙම කියලා කවදාකවත් කියලා නැහැ. එයත් මට පෙන්නන්නේ කොයි හරි ගියාම අර තියෙන මේ බබා pink color එකක් කාට තියෙනවා අරකින් කියලා. ඉතින් එහෙම කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඉතින් ඒක මං හිතන්නේ ඇත්තටම ලක් එකක් තියෙන්න ඕනේ, බ්ලෙසින්ග්ස් උත් තියෙන්න ඕනේ. අපි කරපු මොකක් හරි පිනකුත් වෙන්න ඕනේ කියලා තමයි මං හිතන්නේ. Your reasons for leaving me behind. I've got something I don't need to hide. Struck by lightning, you and me collide. I'll keep swimming right across the sea. Won't stop dreaming of what we could be. කියනවා හරියටම හරි රශ්මි ආදරේදී සැකය කියන එක නම් තියාගන්නම නරකයි. ඉතින් ඒක එක එක වෙලාවල් වලට එක එක විදිහට එන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ඒ මොකද ඔයා ගොඩාක් ආදරය කරන කෙනෙක් නම් එයා ඔයාට ඒ වගේ දේවල් හිතෙන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ ආදරය කියන එක ඕනාවටම වැඩිය ඒක මැත්තේ ඉන්න ගියොත් එතනදී ඔයාට ඒ වගේ දේවල් පේන්න ගන්නවා වැඩි. ඉතින් මං ඉස්සර ගොඩාක් ආදරය කරා. ඒ වුණාට මගේ හස්බන්ඩ් එහෙම ලොකුවට ආදරය පෙන්නන කෙනෙක් නෙමෙයි. ඉතින් ඒ වුණාට ගොඩාක් ආදරය කියලා මං දන්නවා. ඉතින් මාත් දැන් ඒකට පුරුදු වෙලා ඉන්නේ. ඒකින්ද මගේ අර ඉස්සර ගොඩාක් ආදරෙන් ඉන්න ඕනේ කියන ඒ සිතුවිල්ල දැන් ගොඩක් දුරට අඩු වෙලා තියෙනවා. ඒකින්ද මට හොඳ කන්ට්‍රෝල් එකක් පාලනයක් තියෙනවා. එතකොට ඔයා ඔය සැකය කියන දේ ගොඩක් වෙලාවට මතුවෙන්න තියෙන ඉඩ අඩු වෙනවා කියලා තමයි මම හිතන්නේ. කියන්නේ ඔයාගේ ආදරය ඔයා කන්ට්‍රෝල් කරගෙන හිටියොත් ඕනාට වැඩිය උපරිමයෙන්ම ආදරය කරන්න ගියේ නැත්නම් ඔය සැකේ කියන එක ගොඩාක් දුර නැති වෙනවා කියලා තමයි මම නම් හිතන්නේ. I've got some feelings that I've kept inside. Tell me your reasons for leaving me behind. I've got something I don't need to hide. Struck by lightning, you and me collide. I'll keep swimming right across the sea. Won't stop dreaming of what we could be. මෙහෙමයි ඇත්තම කතාව මට හිතන විදිහට මේක මගේ point of view එක.
understanding එක කියන එක ඕනම relationship එකක තියෙන්න ඕන දෙයක්. ඒක මගේත් මගේ husband ගෙත් එතකොට මගේ අම්මගේ මගේ තාත්තගේ ඔයා දිගු කාලීනව ගත කරන relationships හැම එකකදීම ඔයාගේ best friend වෙන්න පුළුවන්, ඔයාත් එක්ක හැමදාම ඉන්න තව යාළුවෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ හැමෝත් එක්කම වැදගත්ම දෙයක් තමයි understanding කියන එක. ඉතින් ඔයාව කෙනෙක් අඳුරගත්තාම ඔයාගේ හොඳ සහ නරක කියන පැති දෙකම අඳුරගත්තට පස්සේ කෙනෙක්ට ලේසි ඒ කෙනාව තේරුම් ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම කෙනෙක්ගේ ජීවිතේ හොඳ වගේම නරක පැත්තකුත් තියෙනවා. මේ දේවල් වලට වුණත් accept කරලා ඒ දේවල් අනිත් කෙනාට හදාගෙන ඉදිරියට යන්න උදව් කරන කෙනෙක් එක්ක තමයි ජීවිතේ හැමදාම ගත කරන්න ලේසි. නැත්තම් හැමදාම ප්‍රශ්නත් එක්ක දුක් විඳ තමයි ගත කරන්න වෙන්නේ. ඉතින් මගේ husband ගේ අතරෙත් understanding එක තියෙනවා. ඒ වුණාට අපි දෙන්නගේ ජීවිත දෙකක්. ඉතින් කවදාකවත් ජීවිත දෙක එකක් වෙන්නේ නැහැ කියලා තමයි මම හිතන්නේ. ඒ ජීවිත දෙකට දෙන්න මම එයාගේ දේවල් වලට ගරු කරන, එයා මගේ දේවල් වලට ගරු කරගෙන තේරුම් අරගෙන දරාගෙන ඉන්න පුළුවන් කෙනෙක්ට තමයි ඉතින් ඉදිරියට යන්න පුළුවන්. සමහර කට්ටිය ඒක දරාගෙන ඉන්න කැමති නැහැ. ඉතින් එහෙම වුණාම තමයි boyfriends ලා girlfriends ලා break up වෙන්නේ. එතකොට husband wife පුළුවන් උපරිම උත්සාහ කරන්න ඕනේ අපි දෙන්නට understand කරගෙන ඉදිරියට යන්න. ඒක තමයි මම කියන්න තියෙන්නේ. I've got something I don't need to hide. Struck by lightning, you and me collide. I'll keep swimming right across the sea. Won't stop dreaming of what we could be. ඉතින් ඔන්න වීඩියෝ එකේ අවසානයටත් ඇවිල්ලා ඉන්නේ. මම හිතනවා ඔයාලා කැමති වෙන්නේ නැති මගේ මේ පුංචි quick last minute DIY එකට මගේ husband දෙන්න හදාපු මේ jewelry නැත්නම් එයාගේ බඩු දාන tray එකට. ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලට මොන හරි idea එකක් එන්නේ නැති සමහරක් විට tag එකක් දෙන්න birthday එකට උනත් ඔයාගේ husband හරි boyfriend හරි tag එකක් දෙන්න හරි මේකෙන් idea එකක් එන්නේ නැති. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දෙන්න අමතක කරන්න එපා. ඉතින් මම අද වීඩියෝ එකේදී DIY එකත් එක්කම
පොඩි questions and answers කීපයක් දුන්නා ආදරය ගැන. මොකද හෙට එන Valentine's day එකට මං හිතුවා පොඩ්ඩක් ආදරය ගැන මම හිතන්නේ මොන වගේ කෝණකින්ද කියලා ඔයාලත් එක්ක share කරගන්න. ඉතින් ඔන්න අදම නම් ඔයාලා මගේ YouTube channel එකේ වීඩියෝ එකක් බැලුවේ. මම ඔයාලව ආදරයෙන් පිළිගන්නවා Kaushi's Pink Diaries channel එකට. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ ලස්සන girly, glam, cute, lifestyle, beauty videos දකින්න කැමති නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් ඒත් එක්කම මම ආරාධනා කරනවා ඔයාලට මාත් එක්ක මගේ Instagram සහ Facebook කියන pages එක එකතු වෙන්න කියලා. ඒ හරහා මාත් එක්ක ඔයාලට කතා බහ කරන්න පුළුවන්. ඉතින් ඉස්සරහට Pink Diaries සහ Kaushi's Pink Diaries YouTube channel එකේ වෙන දේවල් ඔයාලට ඒ හරහා වුණත් දැනගන්න පුළුවන්. Wishing you all a happy Valentine's Day to all the lovely souls out there. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා. ඉතින් next වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමදෙනාටම ආදරේ. Ciao!